SLDY Directors YouTube channel එකේ තවත් වීඩියෝ එකක් තමයි අද මේ ඔයගොල්ලෝ තුලින්. ඉතින් මේ වීඩියෝ කතා කරන්න යන්නේ කොහොමද Telegram එකට GIF හදාගන්නේ කියලා. වීඩියෝ එක යන කලින් කියන්න ඕනේ පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ bell icon එකේ notification all වලට දාලා තියාගත්තොත් තමයි මෙයාගේ වීඩියෝස් අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. මේ වගේ මේ දින අපේ social media මේවත් අපි follow කරන්න අමතක කරන්න බෑ. පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group page join කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉක්මනට දැන් අපි යන් වීඩියෝ එකට. ඉතින් ටෙලිග්‍රෑම් GIF කියලා එහෙම ලොකුවට මුකුත් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකටද ඔයාලට කරන් තියෙන්නේ සාමාන්‍යයෙන් ඕනනම් ටෙලිග්‍රෑම් GIF මේක කියලා සර්ච් කරන්න. එහෙම නැත්නම් නිකන් GIF මේක කියලා සර්ච් කරලා මේ විදිහට GIF මේක app එකක් download කරගන්න. ඊට පස්සේ මේක open කරලා ඒ අදාළ දෙන්න ඕනේ permission ටික දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතනින් video GIF ද GIF editor තියෙනවා. ඒ වගේම quick GIF editor image GIF ඒ වගේ දේවල් තියෙනවා. මෙතනින් video GIF කියලා ඔයාලට පුළුවන් අදාළ වීඩියෝ එක මෙතනට දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන උඩ තියෙන හරි ලකුණු ටච් කරගන්න තියෙන්නේ. එතකොට ඔයාලට මෙන්න මේ වගේ processing වෙනවා බලා ගන්න පුළුවන්. මේ process වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ colors හදන්න ඒ දේවල් ටික ඔක්කොම කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතනින් ඕනනම් crop කරන ඒ දේවල් ඔක්කොම කරලා ඉවරලා මෙතනින් බලලා ඔයාලට පුළුවන් කරගන්න. මෙතන trim තියෙනවා, erase තියෙනවා, drawing තියෙනවා, adjustment තියෙනවා, background කියලා එකක් තියෙනවා, border තියෙනවා, ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් අපි adjustment කියලා මෙන්න මේ විදිහට මේකෙන් බලා ගන්න පුළුවන්. මම එකට එක අනුපාත දීලා මෙන්න මේ විදිහට මේක හරි ලකුණට ටච් කරගන්නවා. හරි මේ විදිහට ටච් කරගෙන ඉඳලා මම මෙතනදී trim කියන එක ඕනේ නැහැ. අපිට frame කියන එක ඕන නම් දෙන්න පුළුවන්. මෙන්න මේ වගේ frame එකක් මොකක් හරි මේ වගේ frame එකක් දීලා ඔයාලට පුළුවන් වීඩියෝ එක play කරලා බලන්න. එතකොට මේකේ frame එක කොතන ඉඳන් කොතනට දෙන්න ඕනේ කියලා දාන්න පුළුවන්. ඒ දේවල් ටික දාගන්න. ඉතින් ඊට පස්සේ direction එක කොහොමද තියෙන්නේ අහනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක loop වෙන විදිහට හදාගන්න. ඒක කැමති විදිහට ඔයාලට පුළුවන් හදාගන්න. ඒක normal අන්තිමට ඉවරලා ආයෙ මුලින් ඉඳන් එන විදිහට හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් reverse වෙන විදිහට හදාගන්න පුළුවන්. ඔයක කැමති විදිහට හදලා මෙන්න මෙතන හරි ලකුණු උඩ touch කරගන්න ඕනේ. මේක උඩ touch කරගත්ත පස්සේ මේ වගේ එකක් එයි. ඒකට no දෙන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට මේකේ quality කියන එකට 60 වගේ දෙන්න. resolution එක පොඩ්ඩක් අඩු කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ repeat කියන එකට මෙන්න මේ unlimited tick එක දාගන්න ඕනේ. මේවා එකට කලින් තියෙන එක. ඊට පස්සේ ඔයා මෙන්න මේක okay කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ process වෙනවා බලා ගන්න පුළුවන්. ඒ විදිහට process වුණාට පස්සේ ad එකක් play වෙලා ආව මෙන්න මේ වගේ තැනකට එයි. දැන් ඔයාගේ gallery එකට මේ GIF එක save වෙලා තියෙනවා. ඔයාලට කරන් තියෙන දැන් Telegram app එකට ගිහිල්ලා GIF එක අදාළ කෙනාට send කරන්න. ඉතින් මම දැන් Telegram එක open කරගන්නවා. ඉතින් මම Telegram එකේ saved message වලට ආවා. මෙතන ඇවිල්ලා මම මෙන්න මේ විදිහට normal photo එකක් යවන තැනට යනවා. එතකොට ඔයාගේ gallery එකේ අදාළ GIF එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකට tick එක දාලා ඔයාලා උනන් caption එකක් ඒ දේවල් දාන්න පුළුවන්. send කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට මේක send වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ අදාළ MB ගාන complete වුණාට පස්සේ මේක GIF එකක් විදිහට ඔයාලට send වෙනවා බලා ගන්න පුළුවන්. අපි බලාගෙනමු කොහොමද ඒක වෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන මේ විදිහට GIF කියලා ඇවිල්ලා මේක send වුණා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් මෙතන GIF වල normal සාමාන්‍ය GIF වල ඔයාලට මෙතනින් normal වෙනත් GIF මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් එතනින් search කරන්න මොනවා හරි කැමති දෙයක් මේ විදිහට search කරලා මෙතනින් අවශ්‍ය GIF එක මෙතනින් තෝරගන්නත් පුළුවන්. ඉතින් අර කිව්වා වගේ GIF එක ඔයාලට පුළුවන් හදාගෙන මේ විදිහට මෙතනට අප්ලෝඩ් කරන්න. එතකොට ඔයාලට මේ විදිහට GIF එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි GIF එකක් ඔයා Telegram එකේ send කරන්නේ. ඉස්සරහා වීඩියෝ එකේදී මම කියන්නම් කොහොමද animated sticker එක. අපි දන්නවා මේක normal stickers තියෙනවා මේ විදිහට. ඉතින් මේ වගේ වල වෙන ඇති premium එකට හම්බෙලා තියෙනවා animated stickers. ඉතින් ඒ වගේ කොහොමද animated stickers ටිකක් හදන්නේ ඒ දේවල් ටික කොහොමද කියලා මම ඉස්සරහා වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඔයාලට වෙන ඇති මෙන්න මෙතන animated sticker එකක් තියෙනවා. මේක මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. animated විදිහට sticker එකක් තමයි තියෙන්නේ. ඉතින් මේක ඊළඟ වීඩියෝ එකකින් මම අරන් එන්නම් කොහොමද මෙහෙම animated stickers හදාගන්නේ කියලා. ඉතින් ඔන්න ඔය ටික තමයි මේ වීඩියෝ කතා කරන් තියෙන වීඩියෝ හොඳයි කියලා දැන් අනිවාර්යෙන් like කරන්න, comment කරන්න, මේක වුණ දැන් යාළුවෙක් ඉන්නවා අනිවාර්යෙන් යාට දැනගන්න share කරන්න මතක ගන්න. පැයකම පහල තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ bell icon notification all වලට දාලා තියාගත්තොත් තමයි මේ වගේ වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. මේ වගේ මේ දින අපේ social media
මේත් අපිව ෆලෝ කරන්න අමතක කරන්න එපා. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් අපේ Telegram group එක join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අද සමු ගන්නවා ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.